මොකක් හරි කියලා මේ කාට හරි තදටම බනිනවා. අතපය කුණුහරුපෙන් බයින්. මතක තියාගන්න. මං දැක්කා කොල්ලා අත අරගෙන කට හදන්න බලනවා. මොකද වෙන්නේ? කොල්ලට අංශභාගය හැදුනා අපේ අවසර. අවුරුදු 25ක් 26ක් ඇති. අංශභාගය හැදුනා. කවුද අල්ලගත්තේ වැටෙන්න දෙන්නේ නැතුව? අර කොල්ල බැන බැන හිටපු මිනිස්සු දෙන්න. බලන්න. මොකක්ද මේ ලෝකෙ වෙන්නේ නැත්තේ? ඒ හින්දා අපි හිතන දේ වෙන්නේ වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න බෑ. හරි හොඳට සත්පුරුෂයෝ විදියට.